අද 2026 මැයි 20 වෙනිදා. බලන්න අදත් කොච්චර ලස්සන වාසනාවන්ත දවසක්ද කියලා. මං අදත් ආවේ ඔයාලට හැමදාම කියන මන්තරේ කියන්න. අද මං මේ කතාව කියන හත්වෙනි දවස. දැන් ඔයාලට මේක පුරුදුයි. මම කියන කතාව තමයි ඔයාලා අද ඔය ඉන්න තත්ත්වයට, ඔයා විඳින දුකට, ඔයාගේ ප්‍රශ්නවලට, ඔයාගේ ලෙඩ දුක් වලට, ඔයාගේ හිතේ බයට, සැකට, අනස්සල්ලට මේ සියල්ලන්ටම හේතුව වෙන කිසිම පුද්ගලයෙක්වත්, වෙන කිසිම තත්ත්වයක්වත්, රටේ තත්ත්වයවත් කිසිම දෙයක්වත් නෙවෙයි, ඔයා හිතන විදිහේ වැරද්දක් විතරමයි. මං මේ කතාව එක දිගට දවස් 1000ක් යනකම් කියනවා. ඔයා මුලින් මේක පිළිගන්නෙම නෑ. මං ඒක දන්නවා. ඔයා මාත් එක්ක තරහ යනවා. ඒකත් මං දන්නවා. ඒත් කමක් නෑ. මේ කියන කතාව අහගෙන ඉන්න. ඔහොම දිගට දිගට අහගෙන අහගෙන යනකොට එක දවසක ඔයාට තේරෙන්න ගන්නවා, ඔව් ඇත්ත තමයි. මං තමයි වෙනස් වෙන්න ඕන. මං හිතන විදිය තමයි වෙනස් කරගන්න ඕන. ඒ කියන කතාව ඔයාට තේරෙන්න ගත්ත දවසට ඔයාගේ මුළු ලයිෆ් එකම චේන්ජ් වෙන්න ගන්නවා. ඔයාගේ තියෙන ඔය ප්‍රශ්න සියල්ලක්ම නැති වෙන්න ගන්නවා. ඔයා අලුත් මිනිහෙක් බවට පත් වෙනවා. ඔයාට විශ්වය ආකර්ෂණය වෙන්න පටන් ගන්නවා. ඒක නිසා ඔයා අදම ඔයා හිතන විදිය වෙනස් කරගන්න. මොකද්ද මේ මනුස්සයා කියන කතාව කියලා හරියටම දැනගන්න අපේ unlimitedyou.lk YouTube channel එකට අදම එන්න. ඒකේ මම ඔයාව පියවරෙන් පියවර ගයිඩ් කරනවා කොහොමද ඔයා හිතන විදිය වෙනස් කරගන්නේ සහ ඔයාගේ ලයිෆ් එක ගොඩ දාගන්නේ කියලා. World number 1 YouTube channel එක අපි මේ පුංචි ශ්‍රී ලංකාවෙන් හදමු. අපේ මේ පුංචි රට ලෝකෙ බ්‍රෑන්ඩ් එකක් කරමු. එහෙනම් එන්න මාත් එක්ක. අපි මේ ලෝකෙ හොල්ලමු. අපේ YouTube channel එකේ link එක Instagram සහ TikTok වල bio එකේ තියෙනවා. ඒ වගේම Facebook වල first comment එකේ දාලා තියෙනවා. Unlimited You. සීමා බිඳිමින් අසීමිත ගමනක.